Instagram visipahi glow and lovely face cream ekak samaga lux soft glow saban kadayak nomile anduta anaduru angawanne thora ganimin karana namlaistu hadala karana boru chodana ella karamin karana me dadeyama seethala dadeyama anduwa wahama nathara kalidu thiyenu mokada egollo hitanawa nan udgoshana wala inna kriyaakarakin attanu kara aragena meke beeranna ema nan egollanta me hiragewal tika madu wenawa rata wata karala taapyak gahanna me rata hiragayak karan dan rata malagayak karamin inno ita amathara unan egollanta rata hiragayak karanna puluwa thi api විශේෂම ගත්තොත් පොලිසියේ ලොකු මහතුන්ටත් කියනවා නීතිය නම් නීති හරියට කරමු නීති දෙක තුනක් තියෙන්න බෑ නීති නවන්න යන්න එපා කරුණා කරලා ඕගොල්ලෝ රකින්න යන්න එපා මේ විනාශ වෙමින් යන රාජපක්ෂ ආණ්ඩුව මොකද ජොන්ස්ටන් ප්‍රනාන්දු දෙක නීතියකුයි ගෝල්ෆෙස් අරගලයේ හිටපු අයට එක නීතියකුයි තියෙන්න බෑ නීතිය තනතුරු දිහා බලලා හදන වැඩේ නතර කරමු මොකද මේ ආණ්ඩුව රකින්න යන්න එපා ස්ථිරවම නීති රිපීටින් වැඩ කරන්න යන්න එපා මොකද මේ ආණ්ඩුව ගොඩක් කල් තියෙන්නේ කිතා පැහැදිලි නීති රිපීටින් දේවල් කරොත් එහෙම කරන හැමෝටම එකට වගේ යන සිද්ධ වෙයි තාමත් මිනිස්සුන්ට බොරු කියන ආණ්ඩුව තෙල් එනෝ කිය කිය බොරු කීම රවට්ටන්න හදන ආණ්ඩුව මේ ආණ්ඩුව පරද්දන්න ඕනේ මේ ආණ්ඩුවේ ජනාධිපති යන තවගේ විරෝධයට ලක් වෙච්ච කෙනෙක් අසමත් කෙනෙක් ඔහු එලවන්න ඕන ඒ වගේම රාජපක්ෂලාගේ කොන්ත්‍රාත්තු කරන ආපු රයිල් වික්‍රමසිංහ අගමැති එලවන්න ඕන මේ ආණ්ඩුව මෙලවදාලා ජනතාවට අවස්ථාවක් ලැබෙන්න ඕන මෙරට හදන්න තමන් කැමති ආණ්ඩුවක් හදන්න